ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ටෙක්නිකල් පොඩ්ඩක් අපේ YouTube channel එකට යාළුවෝ හැමදෙනාම අද දවසේදී මේ වීඩියෝ එකෙන් අරන් එන්න යාළුවනේ මේ දවස්වල social media වල ඔයාලා ගොඩක් දකින්න ඇති username update එකක් ඇවිල්ලා තියෙනවා WhatsApp වල. ඒ update එක ගැන තමයි අද වීඩියෝ එකෙන් ඔයාලට අරන් එන්නේ. වැඩි කතා නැතුව අපි අද වීඩියෝ එකට යමු යාළුවනේ. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ Android phone එකේ හරි Apple phone එකේ හරි මේ විදිහට app එක update කරගන්න. මම Android phone එකක් use කරන හින්දා Play Store එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට WhatsApp කියලා search කරගෙන මෙන්න මේ විදිහට app එකේ update එකක් ඇවිල්ලා ඇති අනිවාර්යෙන්ම ඒ update එක ඔයාලා මුලින්ම ලබා දෙන්න ඕනේ. මම මෙන්න මේ විදිහට update එක ලබා දෙනවා. ඔයාලත් ඔයාලගේ update එක ලබා දෙන්න. මේ විදිහට update වෙනවා. හරි යාළුවනේ මෙන්න මේ විදිහට මගේ WhatsApp app එක update කරගත්තා. ඊට පස්සේ ඔයාලා මෙතනින් කරගන්න ඕනේ මේක open කියන එක ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපේ WhatsApp එකට load වෙනවා. ඊට පස්සේ අපි මෙතනින් කරන්න ඕනේ මෙතන දකුණු අත පැත්තේ උඩ තියෙන dot තුන click කරගන්න ඕනේ. එතන click කරගෙන එතන අපි පල්ලෙහාම තියෙන settings කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙන account කියලා. ඒක මෙන්න මේ විදිහට touch කරගන්න ඕනේ යනෝනේ. account කියන එක touch කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනින් පහළ තියෙනවා your account යටතේ user name කියලා සලකුණත් එක්ක සඳහන් වෙලා. මෙන්න මේ user name කියන එක මෙන්න මේ විදිහට touch කරගන්න ඕනේ අපි. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකකට අපිව අරන් එනවා යාළුවනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන උඩම තියෙනවා create user name කියලා. මෙන්න මේ විදිහට create user name කියලා අපි touch කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතනට නමක් ලබා දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට user name එකක් ලබා දෙන්න පුළුවන් මෙතනට. මම මේ විදිහට user name එකක් type කරගන්නවා. හරි. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට type කළාට පස්සේ මට මේ ගයනේ කියන user name එක ඇත්තටම ලබා ගන්න බෑ. ඒ කියන්නේ ඒක වෙන කෙනෙක් භාවිතා කරලා තියෙන්නේ. අපි වෙනත් විදිහකට user name එක පොඩි වෙනසක් කරලා බලනවා. මෙන්න මේ විදිහට type කරලා බලනවා. ඔයාලට පේනවා ඇති මෙතන හරි ලකුණක් වටනවා. ඒ කියන්නේ මේ user name එක කවුරුත් භාවිතා කරලා නැහැ. අපි ඊට පස්සේ කරන්න ඕනේ මෙතනින් අපි user name එක හදාගෙන ඉවරයි. මෙතනින් මෙන්න මේ save කියන එක ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට save වෙනවා. ඊට පස්සේ මෙතන පහළ done කියන එක ලබා දෙන්න ඕනේ. හරි. ඔයාලට පේන්නේ මෙන්න මේ විදිහට අපිට user name එක හදා ගන්න පුළුවන්. අපිට user name එක හැදිලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා දැන් girl කෙනෙක් කියලා හිතන්නකෝ. ඒ කියන්නේ මේ phone එකත් girl කෙනෙක් භාවිතා කරන phone එකක්. ඒ phone එකෙන් තමම මේ වීඩියෝ කාලට අරන් එන්නේ. ඔයාලා girl කෙනෙක් හරි එහෙම නැත්නම් ඔයා ප්‍රසිද්ධ කෙනෙක් හරි කියලා හිතන්නකෝ. එතකොට ඔයාගේ නම්බරේ දෙන්න නැතුව ඔයාට user name එක ලබා දෙන්න පුළුවන්. එතකොට ඔයාගේ user name එක කවුරු හරි search කළොත් ගහලා search කළොත් ඔයාට නම්බරේ නැතුව එයාලට කෝල් ගන්න පුළුවන්. ඒක ඔයාලට කරදරයක් වගේ කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් WhatsApp එකේම option එකක් ලබා දීලා තිනවා අපිට මේක block කරගන්න. ඒ කියන්නේ යම්කිසි code එකක් generate කරගන්න පුළුවන් අපිට. ඒ code එක අවශ්‍ය වෙනවා user name එක දැනගත්තත් ඔයාට call message delete ඔයාලට ලබා ගන්න බෑ. එතකොට ඒක අපි හදාගන්නේ කොහොමද කියලා මම මේකෙදි කියන්නම්. මෙතන ඔයාලට පේනවා ඇති contact me by username කියලා තියෙනවා. එතකොට මෙතන මේ everyone කියලා තියෙන්නේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන දෙවෙනි option එක. දෙවෙනි option එකට tick එක දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට එයාලා suggest කරනවා key එකක්. අපිට මෙන්න මේ key එක වෙනස් කරගන්නත් පුළුවන්. get a different key කියන එක ලබා දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට key එක වෙනස් වෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මේ key එක මගේ මේවකට save කරගන්නවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ පහළ save key කියන එක ලබා දෙන්න ඕනේ. එතකොට වෙන්නේ ඇත්තටම අපිට අපේ user name එක කවුරු හරි දැනගත්තත් අපිට call message කරන්න බෑ මේ code එක නැත්තම්. ඔයාලට පැහැදිලි ඇති මම මේ කියන දේ. මෙන්න මේ විදිහටම අපි save කරගන්නවා. ඔයාලට මෙතන පේනවා ඇති user name key කියලා එකක් තියෙනවා. එතකොට අපි අර එකතු කරගත්ත key එක තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ. ඒ key එක නැතුව ඔයාලට call message කරන්න කිසිම කෙනෙකුට බෑ. ඒ කියන්නේ ඔයාගේ user name එක දැනගත්තා කියලා ඔයාලට call message ගන්න බෑ මේ key එක නැත්නම්. ඒ කියන්නේ ඔයාම key එක කාට හරි ලබා දුන්නොත් විතරයි ඔයාලට මේක කරගන්න පුළුවන්. ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. ඔයා හිතන්නකෝ business එකක් කරන කෙනෙක් කියලා. හැබැයි ඔයා business එකක් කරන කෙනෙක් නම් ඔයා මේ key එක භාවිතා කරන්න එපා. ඒකට හේතුව තමයි ඔයාට delete කෙනෙකුට WhatsApp එක හරහා message call ගන්න බෑ. මොකද business එකක් කරනකොට ඔයාට අනිවාර්යයෙන්ම delete call ගැනීම අවශ්‍ය වෙනවා. ඒ නිසා එහෙම කෙනෙක් නම් ඔයා මේක භාවිතා කරන්න යන්න එපා.
ඔයාගේ අවශ්‍යතාවය අනුව මේක හදාගන්න කියලා ඔයාලට මම මතක් කරලා සිටිනවා. මේ විදිහට තමයි අපේ යූසර් නේම් එක සහ පාස්වර්ඩ් එක අපි ඇඩ් කරගන්නේ. ඔයාලට අවශ්‍ය නම් විතර පාස්වර්ඩ් එක ඇඩ් කරගන්න. ඒ වගේම ඔයාලට මේ විදිහට ප්‍රොෆයිල් එකට පහලින් ඔයාගේ යූසර් නේම් එක අමතක වුණොත් එතනින් බලා ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාගේ පාස්වර්ඩ් එක අමතක වුණොත් මේ account කියන එක ඇතුළට ගිහිල්ලා යූසර් නේම් කියන එක ටච් කරලා ඔයාගේ දැන්ට තියෙන කී එක, ඒ කියන්නේ පාස්වර්ඩ් එක බලා ගන්නත් පුළුවන්. එතනින් ඔයාට පාස්වර්ඩ් එක සහ කී එක දෙකම ඔයාලට මෙතනින් පෙන්වනවා යාළුවනේ. හරි යාළුවනේ. මම හිතනවා අද ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් කමෙන්ට් වලට රිප්ලයි කරලා යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් ගිහින් එන්නම්. ආයෙත් වීඩියෝ එකෙන් හම්බෙන්න බලාපොරොත්තු වෙන සමු ගන්නවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.